අයිබෝවන් සුබ දවසක් ඔයගොල්ලෝ මේක තුලා ඉන්නේ SLEC Work YouTube channel එකෙන් අරගෙන එන brand new episode එකකින්. ඉතින් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ 24 hours analog timer switch එකක් පිළිබඳව. ඉතින් කෙටියෙන්ම සඳහන් කරොත් ඕගොල්ලෝ on off කරගන්න බලාපොරොත්තු වෙන විදුලි උපකරණය දවසේ කැමති වෙලාවක් කැමති පැය ගාණක් කැමති විනාඩි ප්‍රමාණයක් මේක on off කරගන්න ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ විදුලි උපකරණයක් ඔයාලට අවශ්‍ය විදියට ෂෙඩියුල් කරගන්න. on off වෙන ටයිම් එක ෂෙඩියුල් කරගන්න පුළුවන් මේ ටයිමර් එක හරහා. ඉතින් මේ තියෙන්නේ මේකේ settings තියෙන ප්‍රධාන කරකවන රවුම. මේකේ අංක 1 ඉඳලා අංක 24 දක්වා මේකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම ඇම්පියර් 13ක ප්ලග් ටොප් එකක් මේකට අමුණ ගන්න හැකියාව තියෙනවා. සහ මෙතන red LED ඉන්ඩිකේටර් ලෑම්ප් එකක් බලා ගන්න පුළුවන්. මේක පත්තු වෙන්නේ අපේ විදුලි උපකරණය ක්‍රියාත්මක වෙනවා නම් මේක හරහා ටයිමර් එක හරහා විදුලිය ලැබෙනවා නම් මේ ලෑම්ප් එක දැල් වෙනවා. ඒ වගේම මෙතන ස්විච් එකක් බලා ගන්න පුළුවන්. මේක මැනුවල් මොඩ් සහ ටයිමර් මොඩ් කියන මොඩ් දෙකෙන්ම ඔයාලට මේක හැසිරීමේ හැකියාවක් තියෙනවා. හදිසි අවස්ථාවකදී ඔයාලට විදුලි උපකරණය ක්‍රියාත්මක කරන්න නම් ඔයාලට මේක මැනුවල් මොඩ් එකට දැම්මට පස්සේ විදුලි උපකරණය ක්‍රියාත්මක කිරීමේ හැකියාවක් තියෙනවා. ඇම්පියර් 13 ප්ලග් බේස් එකට මේක සම්බන්ධ කරන්න පුළුවන්. සහ මෙතන ඔයාලට මොඩල් නම්බර් එක බලා ගන්න පුළුවන් මේ ටයිමර් ස්විච් එකේ. සහ මේකේ ක්‍රියාත්මක කරන වෝල්ටේජ් එක සාමාන්‍ය නිවෙස් විදුලියෙන් තමයි ක්‍රියාත්මක වෙන්නේ. ඇම්පියර් 13යි කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වුණත් මේකේ උපරිම ඇම්පියර් රේන්ජ් එකක් ඔයාලා දෙන්න යන්න එපා. ඇම්පියර් 10කට වඩා අඩුවෙන් මේක ලෝඩ් කරන නම් තමයි ගොඩක්ම හොඳ. ඉතින් අපි බලමු මේක වැඩ කරන්නේ කොහොමද කියලා. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් අපේ channel එක subscribe කරලා එකතු වෙන්න කියලා පුංචි ඉල්ලීමක් කරනවා. අපි බලමු මේක settings තියන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලට මේකත් එක්ක මේ වගේ පුංචි card එකක් හම්බ වෙනවා. මේක ගැන පොඩි manual එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේක water proof එකක් නෙවෙයි. ඒ කියන්නේ වතුරට පාවිච්චි කරන්න බෑ. එළියේ පාවිච්චි කරන්න බෑ. මේක indoor timer එකක් විදිහට තමයි අපිට ප්‍රයෝජන ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක කරකවන්නේ දක්ෂිනාවර්තව ඔයාලට බලා ගන්න පුළුවන්. පැය 24ම මේකේ සඳහන් කරලා තියෙනවා. මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාලා settings තියෙන වෙලාවට ඒ කියන්නේ ඔයාලා මේක විදුලියට සම්බන්ධ කරනවා නම් ඒ වෙලෙට තියෙන time එක ඔයාලා මේ ඊතලෙන් ලකුණු කරගන්න ඕනේ, set point තියාගන්න ඕනේ. ඉතින් ඒ විදිහට තමයි මේකේ set point තියාගන්නේ. පැය 24ම තියෙන හින්දා ඔයාලට මේකේ දවස් ඇතුළත කැමති වාර ප්‍රමාණයක් මේක on off කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒ කියන්නේ විදුලි උපකරණය on off කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි බලමු මේක settings තියන්නේ කොහොමද කියලා. මේකේ කුඩා කැබලි කිහිපයක් බලා ගන්න පුළුවන් මේ කරකවන කොටස පල්ලෙහා. මම මේක සමීපව රූප සටහනක් ඔයාලට පෙන්වන්නම්. දැන් මෙතන පෙන්වනවා කළු පාට චූටි චූටි කෑලි ගොඩාරියක් තියෙනවා. ඉතින් මේකේ පැයකට කෑලි 4 බැගින් පැය 24ටම කෑලි ගොඩාක් තියෙනවා. ඉතින් මේක එක කෑල්ලක් පල්ලෙහාට දාලා තියෙන ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ මේකේ විනාඩි 15ක් ඔන් වෙන්න අපි මේක 15ට දාලා තියෙනවා. ඒ කියන්නේ දැන් මේකේ කෑලි ඉසිලා තියෙනවා නම් ඒ ඉසිලා තියෙන හැම කෑල්ලකටම ඕෆ් අවස්ථාව තමයි අපි ගන්නෙ. 15ට දැම්මොත් මේක ඔන් අවස්ථාව. ඒ කියන්නේ මේක කෑල්ලයිනේ පල්ලෙහාට දාලා තියෙන්නේ. ඒ කියන්නේ පැය කාලක් මේකේ 1:45 කියන වෙලාවේදී මේක ඔන් වෙන්න තමයි මේකේ settings තියලා තියෙන්නේ. ඉතින් මං කියන්නේ පැයකට කෑලි 4ක් තියෙනවා කියලා. මේ තියෙන්නේ 1:45 කියන තැනදී තමයි මේ කෑල්ල පල්ලෙහාට දාලා තින්නේ. ඉතින් මේක වැඩි දුර පැහැදිලි කරන්න නම් ඔයාලට හිතමුකෝ රෑ 8ට විදුලි උපකරණයක් ඔන් වෙන්න ඕනේ. ඊට පස්සේ රෑ 9ට මේ විදුලි උපකරණය නැවත ඕෆ් වෙන්න ඕනේ. ඉතින් ඒක හින්දා මේකේ කෑලි 4ක් අපි පල්ලෙහාට දානවා. ඒ කියන්නේ 20 ඉඳලා 21 වෙනකන්. එක කෑල්ලක් විනාඩි 15යි කෑලි 4ක් හින්දා සම්පූර්ණ පැයයි. දැන් මේක ප්ලග් එකට සම්බන්ධ කරොත් රාත්‍රී 8 ඉඳලා රාත්‍රී 9 වෙනකන් මේ ටයිමර් එක හරහා අපිට විදුලි උපකරණයක් ඔන් කර ගැනීමේ හැකියාවක් තියෙනවා. දැන් අපි තවත් උදාහරණයක් විදිහට ගත්තොත් හවස 6ට විදුලි බල්බයක් ඔන් වෙලා උදේ 6ට ඕෆ් වෙන්න settings තියාගමු දැන්. මේක තවත් ඔයාලට පැහැදිලි වෙන්න ඕන හින්දා මම මේ කරන්නේ. ඒ කියන්නේ 18 ඉඳලා 6 වෙනකන් තියෙන කෑලි ටික සියල්ල මේ විදිහට අපි පල්ලෙහාට දාගන්න ඕනේ. ඒ කියන්නේ මේක ක්‍රියාත්මක වෙන්න ඕනේ හවස 6ටනේ. හවස 6ට ක්‍රියාත්මක කළා උදේ 6 වෙනකන් මේක හරහා අපි සම්බන්ධ කරන විදුලි බල්බයට විදුලිය ලැබෙන්න ඕනේ. අන්න ඒකෙන් තමයි මේ කෑලි සියල්ල පල්ලෙහාට කරගත්තේ ඒ කළු පාට රේන්ජ් එකේ තියෙන. ඉතින් මේක මේ විදිහට ප්ලග් බේස් එකට සම්බන්ධ කරලා අපි මැනුවල් මොඩ් එකට දැම්මට පස්සේ බලා ගන්න පුළුවන් LED ඉන්ඩිකේටර් ලැම්ප් එක දැල් වෙනවා. ඒත් මේක තියාගන්න ඕනේ ටයිමර් මොඩ් එකේ.
දැන් ඔයාලා විදුලියට සම්බන්ධ කරාම මම කලින් කිව්වා වගේ එවෙලට තියෙන වෙලාව හරියටම මේකේ සෙට් පොයින්ට් තියාගන්න ඕනේ. දැන් වෙලාව 10යි හින්දා මම මේකේ 10ට තමයි ඊතලයේ තියාගන්නේ. මම විදිහට LED ඉන්ඩිකේටර් ලෑම්ප් එකක් මම මෙහිදී සම්බන්ධ කරන ඔයාලට මේක බලා ගන්න පුළුවන් හින්දා LED බල්බ් එකක් දැන් මම මේක ප්ලග් එකට සම්බන්ධ කරා. දැන් මේක දකුණටනේ කරකැවෙන්නේ. ඉතින් අපි බලමු දැන් මේක හවස 6ට. ඒ කියන්නේ 18ට ආවට පස්සේ විදුලි බල්බය ඔන් වෙනවද කියලා. හවස 6 කියන්නේ පැය 24 ඔල්ලෝසෙන් ගත්තොත් 18. හරි. දැන් මෙතන බලන්න පුළුවන් 18 දී මේක ඔන් වුණා. නැවත මේක ඕෆ් වෙන්නේ 6 ඉලක්කම ළඟට මේ ඊතලයේ ගෙනිච්චොත් විතරයි. ඒ කියන්නේ මේකේ අපි කැලේ ටික පල්ලෙහාට දාගත්තානේ. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මේක ඔන් වෙලා තියෙන්නේ 6 වෙනි ඉලක්කමට ආවට පස්සේ මේක ඔටෝ ඕෆ් වෙනවා. හරි. මෙන්න මේ විදිහට ඔයාලට සෙටින්ග්ස් තියාගන්න පුළුවන්. මේ එක විදිහක් විතරයි. ඔයාලට ඔයාලගේ විදුලි උපකරණයක් පැයෙන් පැය ඔන් කරගන්න ඕන නම් ඒ කියන්නේ 6ට විදුලි උපකරණය ඔන් වෙනවා 7ට විදුලි උපකරණය ඕෆ් වෙනවා. ඊට පස්සේ ආයේ 8ට විදුලි උපකරණය ඔන් වෙනවා ආයේ 9ට ඕෆ් වෙනවා. ඉතින් මේ විදිහට පැයෙන් පැය වුණත් ඔයාලට මේක සෙටින්ග්ස් තියාගන්න හැකියාව තියෙනවා. ඉතින් උදාහරණයක් විදිහට කිව්වොත් ස්ටෑන්ඩ් ෆෑන් එකක්, විදුලි බල්බයක්, ඒ වගේම ටීවී එකක්, ශීතකරණයක් ඔයාලට මේ විදිහට ඔයාලට අවශ්‍ය පරිදි කන්ට්‍රෝල් කර ගැනීමේ හැකියාවක් තියෙනවා මේ ටයිමර් එක හරහා. ඉතින් ඔයාලට මේක වෙළඳ පොලෙන් මිලදී ගන්නවා නම් ඔයාලට කොළඹ ප්‍රදේශයේ තියෙන ඉලෙක්ට්‍රික් ෂොප් වලින් ඉලෙක්ට්‍රොනික ෂොප් වලින් මිලදී ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට ගෙදරටම ගෙන්න ගැනීමේ හැකියාවක් තියෙනවා. මම මෙතන නම්බර් එකක් ඔයාලට ඩිස්ප්ලේ කරන්නම්. මම මිලදී ගත්තේ මේ ෂොප් එකෙන්. ඉතින් ඔයාලට මේ නම්බරයට කතා කරොත් මේකේ වර්තමාන මිල ගණන් සහ ඔයාලා කොහොමද ගෙන්න ගන්න ඕනේ කුරිය මාර්ගයෙන් ගෙන්න ගන්න හැකියාවකුත් තියෙනවා. ඉතින් ඒගොල්ලොත් එක්ක කතා කරලා ඔයාලට පහසු විදිහට මේක ඔයාලේ අතටම ගෙන්න ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් දැනට පවතින මිල මං කියන්නම් රුපියල් 2000ක් වගේ මුදලක් තමයි දැනට වෙන්නේ. මොකද මේ වාතාවරණයත් එක්ක මිල ගණන් නිතර වෙනස් වෙන්න පුළුවන් හින්දා නිශ්චිතම ගාණක් කියන්න බෑ. හරියල්නේ මං හිතනවා ඔයාලට මේ ටයිමර් එක පිළිබඳව සම්පූර්ණ අවබෝධයක් ආවා කියලා. ඉතින් ඔයාලගේ කාර්ය පහසු වෙන්න මේ ටයිමර් එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් කරන්න, තවත් යාළුවෝ බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න, channel එක subscribe කරපු නැති කෙනෙක් ඉන්නවා නම් channel එක subscribe කරන්න කියලා පුංචි ඉල්ලීමක් කරනවා. ඊළඟ වීඩියෝ එකකින් හම්බෙන්නතුරු ඔයාලා සියලු දෙනාටම සුබ දවසක්.